හලෝ හලෝ ළමයි. එන්න අද යමු අපි රස්තියාදුවක් දාන්න. හස්බන්ඩ් නිවාඩු ආවම මට තියෙන එකම රාජකාරිය තමයි එයත් එක්ක බයික් එකෙන් රවුමක් යන එක. එන්න එන්න අද යන්න හදන්නේ අපි මෝඩතරිඳු බලන්න. මෝඩතරිඳු එකේ ටිකට් එක ගෙදර ගෙන ආවට පස්සේ තමයි මතක් වුණේ මං ෆිල්ම් හෝල් එක ඉස්සරහා වීඩියෝ එකක් ගත්තේ නෑ නේද කියලා. බලහම ඌට උත්තර අබර හැදෙනවා. ඔන්න දැන් තමයි රස්තියාදුවේ හොඳම හරිය. කෑම කන ටයිම් එක. මං ආසම කොටස. කියන්නත් බැරි වුණානේ ෆිල්ම් එක ගැන. ෆිල්ම් එක නම් අවුලක් නෑ. අර හිතපු තරම් ලොකු වාව් එකක් නෑ හැබැයි. මං හිතන්නේ අපි ටික්ටොක් එකෙන් ෆේස්බුක් එකෙන් කෑලි බලලා ගියපු හින්දාද කොහෙද? පේනවනේ මගේ කෝලම් ඉවර වෙනකන් අපේ මෝඩ හස්බන්ඩ් බලන් ඉන්න විදිහ. පව් අනේ ඉතින් කොල්ලා. දැන් ෆොටෝ එකක් ගහන්න කියලා පේනවනේ මං හැඩ වැඩ දදා ඉන්න හැටි. ඉතින් පේනවනේ ෆොටෝ නෙමෙයි වීඩියෝ කරලා තියෙන්නේ. වීඩියෝ දාලා තියෙන්නේ තාත්තේ. දැන් ඉතින් චූටි රස්තියාදුවත් ඉවර කරගෙන ගෙදර යන වෙලාවයි. ඒ වෙලාවට වටේ පිටේ බල බල අපි යන්නේ ඉතින් බලන්නකෝ අපේ ගෙවල් ගාව තියෙන පරිසරයේ ලස්සන. පාර දෙපැත්තෙම ලස්සන වෙල් යායවල් තියෙන්නේ අනේ. ඔන්න ඔය වෙලාවට මායි හස්බන්ඩුයි රටේම නැති මිනිස්සුන්. හස්බන්ඩ් කිව්වට මම තමයි බැන බැන යන්නේ. අරයා මෙහෙමයි මෙයා මෙහෙමයි එහෙම කිය කිය. ඉතින් අදට අපි ගිහින් එන්නම්. බයි බයි.